cooking with Life channel එකට ඉතාමත්ම ආදරෙන් පිළිගන්නවා. වෙනද වගේම ඉතාමත්ම රසවත් වීඩියෝ එකක් තමයි අද අපි ඔයාලට ඉදිරිපත් කරන්නේ. ඔයාලා අපි හැමෝම දන්නවා හවසට වැඩ ඇරිලා ඉද්දි පාරවල් අයිනේ නවත්තලා තියෙන කඩල කරත්ත හරිම ඉවස ගන්න බැරි සුවඳක් තමයි එන්නේ. ඒ වගේම ඒ කඩල කරත්තවල තියෙන කඩලත් හරිම රසයි. ඉතින් මම අද හිතුවා ඒ කඩල කරත්තවල තියෙන කඩල ගෙදරදීම ලේසියෙන් ඒ වගේම ඉක්මනට හදාගන්නේ කොහොමද කියලා ඔයාලට කියලා දෙන්න. ඉතින් මේකට අපට අවශ්‍ය වෙනවා තම්බාගත්තු කඩල ග්‍රෑම් 500ක්, කූනිසෝ ග්‍රෑම් 50ක්, සිහින්ව කපාගත් පොල්, අබ, සූදුරු, කෑලි මිරිස්, ලුණු, ඉඟුරු සුදු ලුණු, ඒ වගේම ලුණු, කැරට්, අමු මිරිස්, ලීක්ස්, රම්පේ, කරපිංචා. මුලින්ම කරන්න ඕන අපේ ඉඟුරු සුදුලුණු ටික හොඳට තලා ගන්න එක. දැන් අපි පාවිච්චි කරන එළවලු ටිකත් සිහින්ව කපා ගන්නවා. දැන් අපි මේ කඩල ටෙම්පරාදු කරන්න ගන්න භාජනයට තෙල් ටිකක් දාලා තෙල් එක රත් වෙගෙන එද්දි අබ ටික එකතු කරගන්නවා. අබ ටික හොඳින් පුපුරද්දි සූදුරු ටික, ඉඟුරු සුදු ලුණු ටික, රම්පේ කරපිංචා ටික එකතු කරලා හොඳට මිශ්‍ර කරගන්නවා. මම මෙතනදී කූනිස්සෝ ටිකත් එකතු කරගන්නවා. මේ කූනිස්සෝ හොඳට හොදලා මම එකතු කරගන්නේ. දැන් ඔයාලට පුළුවන් ලුණු, වියලි මිරිස් දාන්න. ඊළඟට අපි මේ ටික හොඳින් මිශ්‍ර කරගෙන සිහින්ව කපාගත්තු කෑලි මිරිස් සහ ලුණු එකතු කරගෙන ඒ ටිකත් හොඳට කලවම් කරගන්නවා. කඩල කරත්තවල තියෙන කඩල එක නම් ටිකක් සැරෙන් වැඩි. ඒ නිසා ඔයාලට කෑලි මිරිස් ටිකක් වැඩිපුර එකතු කර ගන්නත් පුළුවන්. හොඳින් පියන වහලා විනාඩි 5ක් වගේ තියාගන්න. දැන් ඔයාලට පුළුවන් කලින් තම්බාගත්තු කඩල ටික එකතු කරන්න. ලිප ඔෆ් කරන ටික වෙලාවකට කලින් තමයි කැරට් ටික වගේම ලීක්ස් ටිකත් එකතු කරගන්න ඕන. කරත්ත කඩල ඔයාලට මතක ඇති ලීක්ස් කැරට් ඉතාම සුළු ප්‍රමාණයක් තමයි තියෙන්නේ. අපිත් අද සුළු ප්‍රමාණයක් තමයි එකතු කරගන්නේ. දැන් මේ ටිකක් වැඩි කින්දරේ ඉතාමත්ම හොඳට මිශ්‍ර කරගෙන ලිපෙන් බා ගන්නයි තියෙන්නේ. කරත්ත කඩලවල වගේම අපටත් මේ වෙලාවේ හොඳ සුවඳක් එනවා. ගෙදර ඉතාමත්ම පිරිසුදුවට හදාගත්ත හින්දා හිතට බයක් නැතුව කන්නත් පුළුවන්. ඉතින් ඔයාලත් මේ කරත්ත කඩල රෙසිපි එක හදලා බලන්න. මේ රෙසිපි එක හරිම රසයි. ඒ වගේම මනින් හදාගන්නත් පුළුවන්. අපේ මේ වීඩියෝ එක නරඹුවාට ඔයාලට බොහොමත්ම ස්තුතියි. තාමත් subscribe කරලා නැත්නම් subscribe කරන්නත් අමතක කරන්න එපා. පහළ තියෙන bell button එකත් click කරන්න. ඔයාලා මේ කඩල එක හැදුවොත් අපේ Facebook page එකටත් ෆොටෝ එකක් එවන්න අමතක කරන්න එපා.